අපේ තාත්තා කුඩා කුඹුරක් කරලා රජයේ කුඩා කම්කරු රැකියාවක් කරලා අපිට ආහාර ටික සපයන්න, අපිට අධ්‍යාපනය ලබා දෙන්න, නොතෙමී ඉන්න වහලයක් හදාගන්න විඳින ලද දුක වේදනාව අපි දකිලා තියෙන අපේ ජීවිතවල. අපේ ගෙවල් තිබුණේ තඹුත්තේගම ස්ටේෂන් එක ආසන්නයේ. කොළඹ දෙසට තනි සිග්නල් කණුව අසල. ඒ තමයි අපේ ඇඩ්‍රස් එක. කොළඹ පැත්තට තිබු තනි සිග්නල් කණුව ගාව තමයි අපේ ගෙදර තිබුණේ. ඒතර අපි ඒ ආසන්න අපි දරුවෝ අපේ යාළුවෝ විශාල ප්‍රමාණයක් අපිට ආසන්න දුම්රිය ස්ථානයක් පිහිටීම හේතු කොටගෙන අපි කෝච්චියේ විවිධ වෙළඳාම් කරා. මා ටොපි සිගරට් විකුණලා තිබෙනවා. අඹ කාලේට අඹ විකුණලා තියෙනවා. ඉතින් අපිට ගොඩාක් ගුරුවරු හිටියේ ගම්පහ. ඉතින් තඹුත්තේගම ඉඳන් ගල්ගමු ස්ටේෂන් එකට බාගේ ටිකට් එක 750යි. ඉතින් අපි 750 ටිකට් දෙකයි ගන්නෙ දවසටම දුවන්න. ඉරිදා හවස දුම්රියේ අපි ගම්පහ ටීචර්ස්ලා ආපහු එනවා අපේ ඉස්කෝලේ.